අපි පුංචි වීඩියෝ එකක් බලමුද? හරි. ඔන්න ටීනා මාත් එන්න කලින් ගිහිල්ලා බෝලේ අරගෙනනේ. දැන් ගත්ත අඹ ගැටයා. මං සෙල්ලම් කරනකොට එයා එනවා. අන්න අඹ කැටේ බිම ඇරුණා. ටීනා. ඔව්. ආ. මම එයාට බෝලේ දෙන්නේ නැහැ. අන්න ගත්තනේ. අපි දැන් බලමු එයාගෙන් කොහොමද බෝලේ ගන්නෙ කියලා. මම මේ හිමින් සැරේ යනවා. එයා හොරෙන් බලාගෙන ඉන්නව දැක්කද? මම එනකොටම එයත් ගියා. මාත් යනවා. බලමුකෝ. මට ඒක ගන්න හම්බ වෙයිද දන්නෙත් නෑ. ඔන්න එයා දැන් බිම වාඩි වුණා. මාත් හිමින් සැරේ ඔළුව අත ගාන තමයි යන්නේ. හරි. අයියෝ, ඒත් ඌ කපටි වුණා දැක්කද? ඔන්න දැක්කද කරන වැඩේ? බෝලේ හංගන්නයි හදන්නේ. මම දැකපු ගමන් මං එයාගේ වල පෙන්නන්නම්. මේක තමයි අතින් හර හර හිටියේ. මෙයා නම් බලන්න දැන් නම් බෝලේ කටින් අරගෙන අන්න ගත්තා. මම ගත්තා, මම ගත්තා. වලක් කාරලා මට හොරාට දාන්න තමයි හැදුවේ. කොහොමද ටීනා? ඔව්. ටීනාගේ බෝලේ තමයි මේ තියෙන්නේ. එයාට බෝලේ මං චප්ප කරනකොට බලන් ඉන්න බෑනේ. නිසා කොහොම හරි එයා බෝලේ ගන්න තමයි එන්නේ. අර දැක්කද? අර බලන්නකෝ. මාත් මේ එයාගේ පස්සෙන් දුවන ගමන් ඔන්න ඔතන තමයි මෙයාගේ වාසස්ථාන වගේ මෙයා තියන් ඉන්නේ. ඔළුව අත ගන්න වගේ හිමින් සැරේ ගිහිල්ලා මොකද මං කරන්නේ? අර බෝලේ ගත්තා. ටීනා ඔන්න. ආ. අල්ලගත්ත ටීනා මං. ඔව්. ටීනා ඒ සැරෙත් අල්ලගත්තනේ. මේක නම් වෙන්න දෙන්න බෑ. මත් ගන්නවා. ආ දැන් යනවනේ. හරි. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. බයි හැමෝටම..